සහයෝගය දුන්නා. ඒ වගේම මනූෂ හරින්ලා වගේ ආවා. වෙනත් පක්ෂ වලින් ඩග්ලස් එහෙම ආවා. ඒත් පොහොට්ටුව කැඩුනා. ඒක අල්ලගත්තම මට හොඳ නෑලු. මට මේ රාජපක්ෂලා ආරක්ෂා කරන්න ඕනේ නෑ. ඒ නිසා එක්සත් ජාතික පක්ෂයේ සියලු දෙනාටම මම කියනවා දැන් එන්න අපි රට බේරා ගන්න එකට එකතු වෙමු කියලා. මම කියන්නේ දැන් ඇවිල්ලා උදව් කරන්න. ඔබ මේ රට බේරා ගන්න උදව් කරනවා නම් මං සජිත්ට කියනවා ඔබට තහනම් කරලා තියෙන ඒ සමාජිකත්වය මං ආපහු දෙන්නම්. අපි ඔක්කොම එකට මේ ගමන යන්න. ඉතින් UNP කරන මේ වේගයෙන් යන්න මේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂ එකඟ වෙනවා නම් මං එපා කියන්න. මං එපා කියන්නද? වෙලා තියෙන්නේ මේක කරන්න බෑ කියන්නේ සජබේ. කොහෙන්ද ආවේ?.